ආයිබෝවන් සාදරයෙන් පිළිගන්න ඕගොල්ලන්. රුචි ෆුඩ්ස් නාලිකාවට. ඔව් රසවත් මෙන්න ගුණවත් අපේ දේශීය දේවල් වලින් ආහාර සැකසෙන තමයි මගේ බලාපොරොත්තුව. ඒ වගේම අලුත් දෙයක්. අලුත් දේවල් සොයාගෙන යන අතරතුරේ මම ඔයගලන්ට හැමදාම ඉදිරිපත් කරන්නේ අපේ ශරීරයට ගුණ වස විස නැති අපේ දේවල් වලින් හදන ආහාර ඔයගලන්ට ගෙනෙන්න. ඒ වගේම මම සොයාගත්ත අපේ දේවල් වලින් රසවත් ආහාරයක්. හැබැයි මේක විශේෂයි. ඔව් පොඩ්ඩොන්ට මං ගෙනාවේ. බත් කණ්ඩ හොර පොඩ්ඩොන්ට. මේක තමයි රයිස් බර්ගර්. ඔව් ඉතාමත් ඉක්මනින් ගෙදර තියෙන දේවල් වලින් හදන්න පුළුවන් සුළු මුදලක් වැය වෙන ආහාරයක්. අපි එහෙනම් පමා වෙන්නේ නැතුව බලමු කොහොමද මේ ආහාරය සකසන්නේ කියලා. හොඳයි අපි බලමු පළමුවෙන්ම මොනවාද අවශ්‍ය කියලා. කැකුළු සහල් මේකට මම හොඳ ගෙදර තියෙන ඔයගලන්ට ඕනෙම කැකුළු සහලක් යොදා ගන්න පුළුවන්. රතු සහල් උනත් ගොඩාක් හොඳයි. මොකද මම හිතුවේ පොඩ්ඩොන්ට හදන හින්දා රතු සහල් තියෙනවා නම් ඒත් කමක් නැහැ. කැකුළු සහල් ග්‍රෑම් 100ක් විතර තියෙනවා මෙතන. මෙතන මෂ්රූම් පැකට් එකක්, දේශීය හතු පැකට් එකක් අරගෙන හොඳට හොදලා දිය බේරෙන්න තියලා තමයි මම මේ අරගත්තේ. මේ හතු හීනියට ලියා ගන්න. ඒත් එක්කම බෙල් පෙපර්, තක්කාලි, අවු මිරිස්, සලාද කොළ, ලූණු කොළ, ඉඟුරු සුදු ලූණු, කරපිංච ඉත්තා. සීනි, ගම්බිරිස් කුඩු, ලුණු කුඩු, චිලි පේස්ට් ටිකක්. මේ මම ගෙදරම නිවසේදී හදාගත්ත චිලි පේස්ට් වෙළඳ පොලින් ගත්ත ඒවා නෙමේ. කළු තල ඇට ඕනේ. කළු එක තමයි මම ඕන කරන්නේ. ඒත් එකම සීනි, බටර්, සෝයා සෝස්, සෙසමි ඔයිල්, ඔලිව් ඔයිල්, සෝස් ජාති වලින් මේ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඔයගොල්ලන්ගේ නිතරම ගෙදර තියෙනවා. ඔලිව් ඔයිල් නැති වුණත් කමක් නැහැ. සෙසමි ඔයිල් තියෙනවා නම් තල තෙල්. එතකොට අමුතුම රසයක් එනවා. ඒකයි මම යොදාගත්තේ. තල තෙල්, සෝයා සෝස් නැති වුණත් බටර් තියෙනවා නම් ඒත් කමක් නැහැ මේ ආහාරය සකස ගන්න. අපි පළමුවෙන්ම බත් එක හොඳින් ඉදව ගන්න ඕනේ. බත් එක අපිට රයිස් කුකර් එකේ වුණත් හදා ගන්න පුළුවන්. මම දැන් අද මේ පහසුවට ඉක්මනින් හදා ගන්න බත් එක හොඳින් මම දැන් මේ දිය බේරෙන් සෝදගෙන තියෙන්නේ. හැබැයි මෙතන යමක් තියෙනවා. මෙතනදී අපි බත් එක වෙන්ද වගේ ඇටවෙන් වෙන්න නෙමෙයි, ටිකක් බෙරි වෙන්න තමයි බත් එක ගන්න ඕනේ. පොඩ්ඩොන්ට දෙන ඉඳා රසකාරක සුප් කැට කිසිම දෙයක් භාවිතා කරන්න එපා. ඔයගලන්ට අවශ්‍ය පමණ වතුර බත් එක ගෙදර උයන් ප්‍රමාණයට වඩා ටිකක් වැඩිපුර දාන්න. ලුණු දාන්න. දිය ටිකක් වැඩි වෙන්න, තෙත ගතිය තියෙන්න. මම පිසලා ඉවර වෙනකොට ඔයගලන්ට පැහැදිලි කරන්නම්. ඔයගලන්ගේ හාල් කෝප් මං කිව්වේ ග්‍රෑම් 100ට වතුර අඬු කෝප් එකමාරක් වගේ වෙන්න දාලා ඔයගලන්ට මදි අඩු පාඩුවට සාමාන්‍ය එක හාල් වල වතුර ප්‍රමාණය වෙනස් වෙනවා. අපි කියපු ප්‍රමාණයට එන්නේ නැහැ. ඒ හින්දා ඔයගලන්ට වතුර ටිකක් වැඩිපුර තියලා බෙරි ගතියට ගන්න පුළුවන්. දැන් අපි බත් එක හොඳට ඉදව ගමු. ඔන්න හාල් ටිකට වතුර ටික දාලා බත් එක හොඳින් ලුණු ටිකකුත් දැම්මා. කිසිම රසකාරකයක් මම එකතු කළෙත් නැහැ. ඔන්න බත් එක අපි හොඳට ඉදෙන අතරතුර අපි අනිත් ටික හදාගමු. ඉඟුරු පොඩි කෑල්ලක් ගත්තා. සුදු ලුණු. මං කිව්වා වැඩි දේවල් නැහැ. අපේ ගෙවල් වල ඉන්න පොඩ්ඩෝ කැමති නෑ ගොඩාක්ම වැඩි දේවල් වලින් ආහාර ගන්න. සාමාන්‍යයෙන් ඉතින් ඒගොල්ලෝ කැමති කටට රසට. සමහර පොඩ්ඩෝ නම් ගොඩක් වෙලාවට දැවිල්ලටත් කැමති. සමහර අය දැවිල්ල කැමති නැහැ. ඔයගලන්ට ඉතින් මේ වගේ අවස්ථාවලට තමන්ගේ කැමැත්ත අනුව, දරුවන්ගේ කැමැත්ත අනුව අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. මම මේක දරුවන්ට කිව්වට පොඩ්ඩොන්ටත් ගුණයි. වැඩි හිටියයටත් ඇඟට අගුණයක් නැති රසවත් ආහාරයක්. ඔයගලන්ට පොඩ්ඩෝ ඉස්කෝලේ යනකොට පාසලට මේක සකසලා යවන්නත් පුළුවන්. මම මේක තලා ගත්තේ නැහැ. පොඩ්ඩක් කටට හැපෙන්න කොටු වෙන්න කපා ගත්තා. පොඩ්ඩ ගොඩාක් කැමති පැණි රසට, දැවිල්ලටත් සමහර පොඩ්ඩෝ කැමති. ඒ වගේම වැඩි හිටිය අයටත් පොඩ්ඩොන්ටත් දෙගොල්ලන්ටම සල්ලන විදියට තමයි අද මම මේ රෙසිපි එක ගේන්නේ ඔයගලන්ට. තමන්ගේ කැමැත්ත රුචිය අනුව අඩු වැඩි කරගෙන ආහාරය සකස ගන්න පුළුවන්. හැමදාම මම කියනවා වගේ. මම මෙතන අවු මිරිස් කරලෙන් භාගයක්, මොකද ටිකක් සැරට එන හින්දා. අපි ලිප
පත්තු කරමු. ඔයගොල්ලන්ට පහසු නම් රයිස් කුකර් එකේ වුණත් බත් එක ඉක්මනින් ඉදව ගන්න පුළුවන්. මම මේ දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ හින්දා තමයි එකටම ගේන්න උත්සාහ කළේ. මම සෙසමි ඔයිල් තමයි මේ වෙලාවේ භාවිතා කරන්නේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ සෙසමි ඔයිල් ගෙදර හොයා ගන්න නැත්තම් වෙල්ද පොලේ නැත්තම් ඔයගොල්ලන්ට බටර් මේ වෙනුවට යොදා ගන්න පුළුවන්. සෙසමි ඔයිල් වල 아무තු සුවඳක් එන ආහාර වලට එකතු වෙන කරනකොට මම සුදු ලුණු ඉඟුරු ටිකත් හොඳට බැදෙන්න මම ඔයිල් එකටම එකතු කරනවා. හරි. දැන් සුදු ලුණු ඉඟුරු ටික ටිකක් බැදෙනවා. ගින්දර ගොඩාක් සැර කරගන්න එපා. හැමදාම මම කියන වගේ අපි තෙල් පාලනය කරගෙන ගින්දර පාලනය කරගෙන තෙල් වල රස්නේ ගතිය අඩු කරගෙන ආහාරය සකසමු. හරි. ඒත් එක්කම මම අපේ හතු ටික එකතු කරනවා. හතු එකතු කරත් එක්කම ලුණු කැට එකතු කරනකොට මෙන්න විසිරෙන්න දෙන්න. එක තැනකට හතු එකතු වුණොත් රසයේ වෙනසක් එනවා. ඒත් එක්කම සීනි ඇට දෙක තුනක් එකතු කරමු. තේ හැඳි භාගයක් වගේ වෙන්න එකතු කරා. මම ඒ ටික දැන් ඔන්න කලවම් කරනවා. ඒත් එක්කම සෝයා සෝස් තේ හැඳි දෙකක් වගේ වෙන්න එකතු කරන්න. එකත් එකතු කරාට පස්සේ හොඳට කලවම් කරන්න. එක තැනකට නැත්තම් එකතු වෙන හින්දා chili paste ටිකක් එකතු කරනවා. මං කිව්වේ මං ගෙදර හදාගත්තේ කියලා. පොඩ්ඩොන්ට අකමැති නම් chili paste යොදාගත්තේ නැති වුණත් කමක් නැහැ. අපේ නිර්මාංශය ඉන්නවා නම් මේ ආහාර වට්ටෝරුව හොඳයි. ඒගොල්ලන්ට මගේ රුචි ෆුඩ්ස් නැරඹුවොත් ඔයගොල්ලන්ට ගොඩාක් මගේ ආහාර වට්ටෝරු තියෙනවා නිර්මාංශයට. ඔයගොල්ලන්ට රුචි ෆුඩ්ස් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගත්තොත් ඔයගොල්ලන්ට මගේ අලුත් රෙසිපි නිතරම බලා ගන්න පුළුවන්. මේක හොඳට ෆ්‍රයි වෙන්න දෙන්න. මම සෙසමි ඔයිල් ටිකක් තව එකතු කරනවා. මම කැමති ඒ රසට. මගේ බත් එකේ වතුර හිඳෙනවා. මම දැන් එහෙනම් මේක වහලා බත් එක හොඳට දෝ ගන්නවා. හොඳයි. දැන් මේක හොඳට මගේ බැදිලා තියෙන්නේ. මම මේ හතු ටික බැදගත්තා. මගේ බර්ගර් එකට අවශ්‍ය විදිහට. ඒ අතරතුර මගේ බත් එකත් පොඩි ප්‍රමාණයක් හින්දා ඉක්මනින්ම ඉදිලා වගේ. හොඳයි. බත් එකත් මගේ ඉදිලා තියෙන්නේ මේ වගේ බෙරි වෙලා තියෙන්නේ. මේ ප්‍රමාණය තමයි මට ඕන කරේ. හරි. ඒත් එක්කම දැන් මම බත් එක හදාගන්න මම පහේ ටිකක් කපා ගන්නයි යන්නේ. ඒකට මම බෙල් පෙපර් පොඩි කෑල්ලක් ගත්තා. මම ගොඩාක් අනවශ්‍ය දේවල් හැමදේම දාගන්නේ නැහැ. සැහැල්ලුවට ලස්සනට තමයි මේ බර්ගර් එක හදන්නේ. ඔයගලන්ට බෙල් පෙපර් වෙනුවට කැරට් යොදා ගන්න පුළුවන්. ඒ වගේ තමන්ගේ රුචි අරුචි අනුව එළවලු යොදා ගන්න පුළුවන්. ඔයගලන්ට මේ බත් එකට ඕනම් කොළ පාට ඇපල් හීනියට කපලා එකතු කර ගන්න පුළුවන්. එතකොටත් අමුතු රසයක් එනවා. අවමිරිස් මම ඉස්සෙල්ලා කරලින් භාගයයි ගත්තේ. ඒ වගේම මම එකෙන් හීනියට අවමිරිස් කරලත් එකතු කර ගන්නවා. මට ලස්සන වර්ණයක් ඕන හින්දා තමයි මම අවමිරිස් කරලෙන් පොඩි ප්‍රමාණයක් එකතු කර ගත්තේ. ඒකත් තමන්ගේ කැමැත්ත අනුව එකතු කර ගන්න පුළුවන්.
තක්කාලි පොඩි ප්‍රමාණයක්. ගොඩාක් කෙලවල වැඩි කරගන්නත් එපා. හරි මම දැන් සුදු ලුණු දැන් මම එක බික් එකක් මම එක්කෙනෙකුට සෑහෙන්න තමයි දැන් මේ බර්ගර් එක හදන්නේ. ඒ හින්දා හීනියට ලියා ගන්න. දැන් මම ඔන්න ලිව පත්තු කරා. මම මේ වෙලාවේ එකතු කරගන්නේ ඔලිව් ඔයිල්. ඔයගලන්ට ඒකටත් මම කිව්වා වගේ ඔලිව් ඔයිල් නැත්තම් බටර් එකතු කරගන්න පුළුවන්. ඔලිව් ඔයිල් ටිකක් එකතු කරගත්තා. මගේ සුදු ලුණු බික් එක මම බෙදෙන්න දැම්මා. ඒත් එක්කම තල ඇට ටික, කළු තල ඇට ඉතාමත් කුඩා ප්‍රමාණයක් තමයි එකතු කරගත්තේ. තල ඇට ගොඩාක් මිලෙන් අධික නැහැ. තල ඇට ටික හොඳට බෙදෙන්න දෙන්න. ගින්දර ගොඩාක් අඩු කරගන්න. ඒත් එක්කම ඔයාගේ කපාගත්ත එළවලු ටික ඉක්මනට එකතු කරගන්න. එකත් එක්කම හොඳට කලවම් කරන්න. ලස්සනට ඔයගලන්ට පේනවා ලස්සන වර්ණයක් ආවා. ඒත් එක්කම මම ලුණු ටිකක් එකතු කරනවා. මගේ රස අනුව. හරි මේක වර්ණය වෙනස් වෙන්නේ නැති විදියට මම පිසගත්ත මගේ බත් ටික මම මේකට එකතු කරා. දැන් මම මේක හොඳට කලවම් කරනවා. හොඳයි දැන් මම ඔන්න ලිප නිවා ගත්තා. නිවාගෙන දැන් බලන්නකෝ මං වර්ණය වෙනස් වෙන්නේ නැති විදියට තමයි තියාගත්තේ. හරි දැන් මම මේ බත් ටික වෙනම තියාගත්තා. ඒත් එක්කම මම බටර් ටිකක් අරගෙන මේ භාජනයට දාලා තවරගෙන ඊට පස්සේ මේකෙන් බත් අහුරක් අරගෙන මේකට හොඳට පුරව ගන්නවා. මේ වගේ එන විදිහට හිමින් සීරුවේ මෙහෙම තියාගන්න. ලිප දල්වල නෑ තාම. ඔයගලන්ගේ රොටි තටේ, තෝසෙ තැටියේ ඔයගලන්ට මේ දෙක කරගන්න පුළුවන්. හරි මම තැටියේ තියාගත්තා. හොඳයි දැන් අපි ලිප පත්තු කරමු. ලිප පත්තු වෙන අතරතුර ඔයගොල්ලෝ සෝයා සෝස් ටිකක් අරගෙන මේ විදිහට දාලා ඒකට සීනි ටිකක් එකතු කරගන්න. ඒත් එකම ගම්බිස් පොඩ්ඩක් එකතු කරගෙන මම හොඳට හැන්දෙන් කලවම් කරලා සෝයා සෝසුයි සීනි ගම්බිරිස්කුට් ටිකක් දාලා මේ වගේ හොඳට වෙනම දිය කරගන්න. මම ඒ ද්‍රාවණය මම මේ බත් එකෙන් හොඳට මැදට වෙන්න වගේ පොඩ්ඩක්
මෙහෙම තියෙනවා. මම බටර් ටිකකුත් දානවා. හොඳට ඕගොල්ලෝ බත් එකේ මෙහෙම ෆ්‍රයි වෙන්න දෙන්න. ඔයගොල්ලෝ ගෙදර තෝසි හදන තෝසි තැටිය දැම්මත් කමක් නැහැ. මෙහෙම අනිත් පැත්තට දාගන්න පුළුවන්. පේනවා නේද ලස්සන්ට මේක පැදිලා තියෙනවා. එක්කම මේ පැත්තට මම සෝස් ටිකක් දානවා. මම සකසගත්ත සෝස්. ස්වන් රැකියාවක් කරන අයටත් බර්ගර් බන් හදන අය ඉන්නවා ගොඩාක්. දැන් ස්වන් රැකියාව කරන අයටත් මේක අලුත් අත්දැකීමක් වෙයි. මම හිතනවා මගේ රෙසිපි එක ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ගැනුම්කරුවන්ට ඔයගොල්ලන් ලබා දෙයි කියලා. දැන් මම මගේ බත් එක සකස ගත්තා. දැන් ඔන්න මම බන් එක හදන්නයි යන්නේ. ඔන්න මම බන් එක තියාගත්තා. මගේ සලාද කොළ ටික කොළ 3ක් වගේ වෙන්න එකතු කර ගන්නවා. ඒත් එක්කම මම මයොනයිස් සෝස් එක තක්කාලි සෝස් එකතු කරනවා. දෙකම එකට කලවම් කරනවා. තක්කාලි සෝස් මයොනයිස් සෝස් තක්කාලි සෝස් දෙකට එකටම තියලා කලවම් කරලා දැන් මම මේක මෙහෙම සලාද කොලේ ගෑවෙන්න තියනවා. හොඳට ඒත් එක්කම සකසගත්ත. එතකොට ඕන දැන් අපි සාමාන්‍යයෙන් හදන බර්ගර් එකක් වගේම තමයි මේ බත් වලින් හදලා මම බන් එක වෙනුවට බත් තමයි යොදාගත්තේ. දැන් ඔන්න මම සෝස් එකක් දාලා මැදට හතු ටිකක් එකතු කරගත්තා. හරි දැන් අපි බත් එක අනිත් එකත් මම ගත්තා. දැන් මේ වගේ ඔන්න උඩින් තියා ගන්නවා. ඔව් රසවත් රයිස් බර්ගර් එකක් හදලා නිම කළා. මේ බලන්නකෝ පොඩ්ඩොන්ට ඇඟට ගුණ රසකාරක නොදා හදපු මගේ රයිස් බර්ගර් එක තමයි මේ තියෙන්නේ. ඔයගලන්ට මොන හරි මේ පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඒ වගේම රුචි ෆුඩ්ස් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයගලන්ට ඉදිරියේදී අලුත් මේ වගේ ලස්සන ආහාර වට්ටෝරු මං ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් හැමදාම මාත් එක්ක එන්න. එහෙනම් ගිහින් එන්නම්. ආයිබෝවන්.